ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා Basi YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මම කලින් දාලා තිබ්බ short clip එකක්. ඉතින් ඒ clip එකේ තියෙනා වගේ effect එකකින් 3D විදියට හදාගෙන ඔයාලට පුළුවන් එක කැමති විදිහකට move කරගන්න. ඉතින් ඒක තමයි අද අපි create කරන්න යන්නේ. ඉතින් මේක වැඩි දික් වෙන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් boring වෙන්නෙත් නැහැ. ඉතින් එහෙනම් අපි යමු මේක කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම Adobe Premiere Pro software එක open කරගෙන ඉන්න ඕන. ඉතින් ඒ විදිහට open කරගත්තන් පස්සේ project එකක් create කරගන්න ඕන. ඉතින් ඔයාලා මේකෙන් දැන් නැත්නම් ඔයාලට පුළුවන් මගේ Adobe Premiere Pro basic CD එක follow කරලා මේ ගැන ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මේක කරන්න කියන්නේ මොකක් හරි photos ටිකක් ඇදලා දාගන්න පුළුවන්. ඒක ඔයා move කරන්න යන photo එක සහ background එකක් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට project panel එකට drag and drop කරගන්න. ඉතින් මේ විදිහට drag and drop කරගත්තන් පස්සේ ඔයාලට background එකක් create කරගන්න ඕන. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google වල හරි හොයාගන්න. ඉතින් මම මේකට සරලවම මේ විදිහට right click කරලා new item ගිහිල්ලා color matte එකක් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහේ settings ටික හදාගෙන මම okay දීලා කැමති color එකක් දීලා මේක හදා ගන්නවා. ඉතින් මේක ඔයාලට පුළුවන් සරලව මෙතන තියෙන කොලයක් වගේ icon එකක් මේක click කරලා උනත් ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේක timeline එකට ඇදලා දානවා. මම move කරන්න යන picture එකත් මේ විදිහට දාගන්න. crop effect එක දාලා මම cinematic black box එක create කරගන්න. ඉතින් ඔයාලා ඒක ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එකක් තියෙනවා ඒ cinematic black box හදාගන්න ඉතින් ඔයාලට පුළුවන් එන්න මේ වීඩියෝ එක follow කරලා කොහොමද cinematic black box create කරගන්නේ කියලා බලන්න. ඉතින් මේ විදිහට ඇදලා දැම්මන් පස්සේ මම මේ විදිහට color matte එක ගිහලා effect controls panel එකට යනවා. ඉතින් effect controls panel එක නැත්නම් window ගිහලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට effect controls panel එකට tick එකක් දාගන්න. ඉතින් මේ විදිහට crop එකේ මම top එකයි bottom එකයි වෙනස් කරගන්නවා. ඉතින් මේ විදිහට වෙනස් කරගෙන මම මේ logo එක චුට්ටක් ලොකු කරගන්නවා. ඉතින් මේ විදිහට ලොකු කරගෙන මම මේ effect එක create කරන්න අවශ්‍ය effect එක ගන්නවා. ඉතින් මේකට අවශ්‍ය effect එක තමයි basic 3D කියන effect එක. ඉතින් ඔයාලට පුළුවන් effects panel එකේ ගිහිල්ලා මේක search කරගන්න. ඒක නැත්නම් ඔයාලට පුළුවන් window panel එක ගිහිල්ලා open කරගෙන ඒක search කරලා ගන්න. ඉතින් මම මේ විදිහට ඇදලා මගේ logo එකට දාගන්න. ඉතින් ඔයාලත් move කරන්න යන object එකට ඒක දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ spiral එක ඊට පස්සේ තියෙන එක ඔයාලට පුළුවන් මේ විදිහට change කරගන්න. ඉතින් මේක change කරගන්න ඔයාලට කැමති විදිහකට පුළුවන්. ඉතින් සහ මේක lights create කරන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතනින්. ඉතින් ඔයාලට පේන හැටි මේක දැනටමත් අපි create කරන් තියෙන්නේ. ඉතින් දැන් තියෙන්නේ අපිට පොඩි වැඩක් කරන්න. ඉතින් ඒක තමයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මුලට ගිහිල්ලා කැමති එකට keyframe එකක් දාගන්න. ඉතින් මම මේ පළවෙනි එකට keyframe එකක් දාගන්නවා. ඉතින් මේ විදිහට දැම්මන් පස්සේ මම මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා මේක මේ විදිහට move කරනවා. ඉතින් මේ විදිහට move කරාන් පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන keyframe create වුණා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔක්කොම select කරලා easy in හෝ easy out දෙන්න. ඉතින් මම මේ විදිහට easy in දෙනවා. සහ මේකට මම transition එකක් add කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට මේ lights on නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ tick එක අයින් කරගන්න. ඉතින් මම lights on නිසා මේ විදිහට tick එක දාගන්නවා. සහ දැන් මේකට මට ඕන වෙන transition එකක් add කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ දෙක select කරලා control D press කරන්න. ඉතින් මේ විදිහට D press කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේ වගේ ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපේ transition add වෙලා තියෙනවා. ඉතින් මේක fade in fade out එකක් වගේ තමයි මම දැම්මේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා සරලව මේක create වෙනවා. ඉතින් මේව තමයි මේ effect එක create කරන්න. ඉතින් වැඩි දෙයක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට I press කරලා O press කරලා මෙන්න මේ විදිහට අවශ්‍ය ප්‍රමාණය select කරලා මේක export කරගන්න. ඉතින් මේ විදිහට select කරලා මම control M press කරනවා. ඉතින් මේ විදිහට press කරාන් පස්සේ මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට කැමති settings ටිකක් දීලා output name එක සහ මේක යන්නේ ඕන කොහාටද කියලා දෙන්න. ඉතින් මම මේ විදිහට ඔයාලට කැමති නම් lumetri look දෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මේ විදිහට SDR confirm දෙන්නත් පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක ඕනේ නැහැ කියලා මම ඒක නිසා ඒක අයින් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන bitrate එක render at maximum depth ඒ ටික හදාගන්න. ඉතින් මම මේකේ VBR 1 pass එකේ සාමාන්‍යයෙන් 16ක් වගේ දෙනවා. ඉතින් මේ විදිහට දීලා ඔයාලට පුළුවන් export button එක click කරලා මේක export කරගන්න. ඉතින් ඔයාලා දැන් දකින්න ඇති Adobe Premiere Pro software එක තුලින් කොහොමද මේ effect එක ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවන්ට දැනගන්නත් එක share කරන්න. මේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඔයාලට මොකක් හරි effect එකක් ඕන, ඔයාලට පුළුවන් පහළ comment section එකෙන් ඒව දාන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ඕන නම් subscribe කරලා bell notification icon එක click කරලා තියාගන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.